මංගලවුලලකට පෙර දිනයක යුවළගේ ඡායාරූප ගැනීමට යෙදී සිටි ඡායාරූප ශිල්පීන් කණ්ඩායමක සමාජිකයෙක් මනාලියගේ සැඟවුණු තැන් හොර රහසේ වීඩියෝ කරන්නට ගොසින් මනාලියගෙන් ගුටිබැට ප්‍රහාණයකට ගොදුරුව පොලිස් කූඩුවේ නැගීමට සිදු වූ පුවතක් සිදු වූ නුදුරු ප්‍රදේශකින් පහුගියදා වාර්තා වුණා. විවාහය ලියාපදිංචි කළ තරුණ යුවළක් විවාහයට දින නියම කරගෙන තියෙනවා. නවතම යුගයේ හැඩගැස්වීම අනුව ඊට පෙර දෙදෙනාගේ ඡායාරූප ගැනීමේ දිනය යෙදුණා. ඒ සඳහා කණ්ඩායමේ සමාජිකයන් සිව් දෙනෙක් පැමිණ විවිධ ඉරියව්වලින් දෙදෙනාගේ ඡායාරූප ගත්තා. කණ්ඩායමේ ප්‍රධාන ශිල්පියා මනාලයාට ඉදිරිය බලා සිටින ලෙසත් මනාලියට පිටුපසට පැමිණ ඔහු හා ලංවන ලෙසටත් පවසා තිබුණා. එසේ රැඳී සිටින අතර එක්වරම පිටුපසින් මනාලියගේ පෞෂ වදන් සමග පහර දීමක හඬක් ඇසුණා. මනාලයා පිටුපස බලද්දී මනාලිය ඡායාරූප ශිල්පී කණ්ඩායමේ සමාජිකයෙක්ට පෙරළගෙන පහර දෙන දුටුවා. මේ මිනිහා හොරෙන් මගේ වීඩියෝ කරනවා මන් දැක්කා. මනාලිය මනාලයට පැවසුවේ හඬමින් මනාලයා එකේ පුද්ගලයාට වූ ජංගම දුරකථනය උදුරා ගත්තේ ඒ වන විටත් එහි දර්ශන මකා දමන්න ඔහු සමත් වුණා. මනාලයාද පරාජය පාර ගැනීමට සූදානම් වුණේ නැහැ. මැකුණු දර්ශන ආපසු ලබා ගන්නා ක්‍රමවිධි දන්නා මිතුරකු ගෙන්වාගෙන දුරකථනය පිරික්සද්දී ඔහු තම පෙම්වතියගේ ඒ වගේම ඊට පෙර අවස්ථා ගණනාවකදී මනාලියන්ගේ අනවශ්‍ය තැන් වීඩියෝ කර ඇති දර්ශන දැකීමට ලැබුණා. මිතුරන් හා එක්ව අතින් පයින් හොඳට සංග්‍රහ කර මනාලයා මේ පුද්ගලයාව පොලිසියට බාර දීමටත් පියවරු ගත්තා. මේ හේතුවෙන් ඡායාරූප ගැනීමේ අවස්ථාව මගහැරී ගියත් සමාජයට විනකරන පුද්ගලයෙකු හඳුනා ගැනීමට ලැබීම සම්බන්ධයෙන් යුවළ මහත් සතුටට පත්ව සිටියා. නීතියේ ප්‍රතිපාදන වලට අමතරව දිනයේ තමන්ට සිදුවුණු පාඩුව අයකර ගන්නත් මනාලයා දැන් කටයුතු කරමින් ඉන්නවා. ඉතින් මේ වීඩියෝව ගැන ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් කරන් යන්න අමතක කරන්න එපා. ඔබ තාමත් අපේ YouTube channel subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. මේ වගේම videos ඉක්මනින්ම ඔබ වෙතට ගෙන්වා ගැනීමට bell icon එක click කරන්න. මේ වීඩියෝව හොඳයි කියලා හිතනවා නම් like කරලා යාළුවන්ටත් බලන්න share කරන්න.